උදේට කොළපාට පිරුණු ලස්සන බත් පිඟානක් කමුද අපේ. අද මම හැදුවා ගොටු කොළ සම්බෝලයක්. ඒ වගේම කොළපාටට ලස්සනට බොන්චි කරේ හදාගත්තා. හරිම ලස්සනයි, හරිම සුවඳයි. ඒ වගේම මිරිසට ලින්න මාළු කරි එකක් හදාගත්තා. මේකත් හරිම සුවඳයි. ඉතින් අපි බලමු කොහොමද අද කෑම පිඟාන ලස්සන කරගත්තේ කියලා. මම අද හැදුවේ කැක්කුල බත්. ඒ නිසා ටිකක් හොදේ වැඩිපුර දාගත්තා. මම බොන්චි මේ විදිහට කොළ පාටට හදන්න හරිම කැමතියි. ඊට පස්සේ මාළු බෙදාගත්තා. ගොටු කොළ සම්බෝල හැමදාම වගේ ටිකක් වැඩිපුර බෙදාගත්තා. ඉතින් මෙහෙම තමයි උදේට මම හැදුවේ. මේ වගේම බත් එකක් මම ඔෆිස් ගෙනියන්න ලෑස්ති කරගත්තා. අද ඔෆිස් දවසක් නිසා. නම් මං ගිහින් එන්නම්. සුබ දවසක්.